සුබ දවසක් හැමෝටම. ඔන්න අදත් අපි ඔයාලව සාදරයෙන් පිළිගන්නවා VS Science YouTube channel එකට. අද මම ඔයාලට කියන්න යන්නේ මොනවද දන්නවද? කිවිසුම් ගැන. ඔයා මම ඒ වගේම මේ කාට වුණත් කිවිසුමක් නම් අනිවාර්යෙන් ගිහින් ඇති. ඉතින් බලන්නකෝ ඔයාලා මේ දේවල් ගැන දන්නවද කියලා. කිවිසුමක් කියන්නේ අධික වේගයෙන් අපේ නාසය හෝ මුඛ ප්‍රදේශය හරහා පිටවන වායුවක්. ඒ කියන්නේ ප්‍රශ්වාස වාතය. ඉතින් මේ කිවිසුම් අධික වේගවත් නිසා ඇස් අරගෙන කිවිසුම් පිට කිරීමේදී සමහර විට මේ ඇස් ගැලවිලා යන්න පුළුවන් තරම් පීඩනයක් ඒ මගින් අපිට ලැබෙන්න පුළුවන්. ඒක නිසා තමයි අපි කිවිසුම් යවනකොට නිතරම ඇස් තද වෙන්නේ. ඉතින් මේ දේවල් හරි පුදුමයි නේද? තවත් මේ වගේ පුදුම හිතන වීඩියෝ එකක් අරගෙන මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලව හමු වෙන්න එන්නම්.